අද මම යන්නේ අල සමග බිත්තර බැද ගන්න. එහෙම නැත්නම් පොටැටෝ ඔම්ලට් එකක් හදන්න. මේක ඉතාලි රෙසිපි එකක්. මේකට ඉතාලියෙන් කියන්නේ පතාතේ ප්‍රිට්ටාති කියලා. පතාති කියන්නේ අල වලට, ප්‍රිට්ටාති කියන්නේ ඔම්ලට් එකට. ඉතින් අපි බලමු මේ කොහොමද හදන්නේ කියලා. මම මේක ලංකාවට ඕන විදිහට පොඩ්ඩක් වෙනස් කරගෙන තියෙන්නේ. මේකට අවශ්‍ය කරන්නේ මොනවද? කොහොමද හදන්නේ කියලා බලමු. මේ සඳහා මම අරන් තියෙනවා අල ග්‍රෑම් 150ක් මේ විදිහට කොටු කපාගෙන තියෙනවා. අමු මිරිස් අරන් තියෙනවා ග්‍රෑම් 10ක්. කරල් 4ක් මම ගත්තා මේ විදිහට හීනියට කපාගෙන තියෙනවා. තක්කාලි ග්‍රෑම් 100ක් කොටු කපාගෙන තියෙනවා. ගම් මිරිස් තෙහෙඳි 1යි, ලුණු රස අනුව ගන්න බිත්තර 6ක් අරන් තියෙනවා. ලුණු ග්‍රෑම් 100ක් මම කොටු කපාගෙන තියෙනවා. තෙල් මේ සැඳි 3ක් ගත්තා ml 25ක්. මුලින්ම තෙල් එකතු කරනවා. ඊට පස්සේ එකතු කරනවා කපාගත්තු අල ටික. අපි අල ටික මුලින්ම තෙල් වලින් තැම්බෙන්න අරින්න ඕන. අපි අල එකතු කරලා අල පොඩ්ඩක් බැදීගෙන එද්දී, එත තැම්බීගෙන එද්දී අපි ඊළඟට එකතු කරනවා ලුණු ටික. මම ලුණු එකතු කරලා හරියට විනාඩි 5කින් මම එකතු කරනවා තක්කාලි. ඊට අමතරව මම ගත්තු ගම් මිරිස් වලින් භාගයක් එකතු කරනවා. ලුණු මම තේහෙන්දි කාලක් විතර එකතු කරනවා. කට්ටිය රස අනුව ලුණු එකතු කරනවා. මම දැන් මේක හොඳට වහලා මේක හොඳට බෙදෙන්න ආරිනවා. තක්කාලි එකතු කරාට පස්සේ හරියට විනාඩි 3ක් මේක ලිපේ තියාගත්තා. දැන් මේ අල මිශ්‍රණය හැදිලා තියෙන්නේ. ඊට පස්සේ අපි මේ විදිහට මේක තුනී කරගන්න ඕන. ඉතර එකතු කරන්න ඉස්සරහට. ඊට පස්සේ අපි ලිප මීඩියම් හීට් එකට අඩු කරගන්නවා. දැන් අපි බිත්තර එකතු කරනවා. අපි බිත්තර එකතු කරද්දී තමන්ට බිත්තර ෂුවර් නැත්නම් කෙලින්ම බිත්තර එකතු කරන්න යන්න එපා. වෙන භාජනයකට බිත්තරේ කඩලා දාලා ඊට පස්සේ එකතු කරන්න. මට බිත්තර ෂුවර් ඒ කියන්නේ මම කෙලින්ම මේකට එකතු කරනවා. මම මෙන්න මේ විදිහට බිත්තර 6 එකතු කරගත්තා. මම දැන් මේකට උඩින් දානවා ගම් මිරිස් කුඩු ටික. හැමතැනටම විසිරලා යන විදිහට ගම් මිරිස් කුඩු ටික දාගන්න. ඊළඟට මගේ රසායනව මම ලුණු ටිකකුත් මේක උඩට එකතු කරගන්නවා. ඊළඟට මම එකතු කරනවා අවු මිරිස් ටික. අවු මිරිස් ටිකත් මම හැමතැනටම විසිරලා යන විදිහට තමයි එකතු කරගන්නේ. දැන් ලිප තියෙන්නේ මීඩියම් හීට් එකේ. මම දැන් මේක වහලා බිත්තරේ හොඳට බෙදෙන්න ආරිනවා. මම දැන් බිත්තර එකතු කරලා විනාඩි 5ක් වෙනවා. අපිට දැන් මේ අවස්ථාවේදීත් මේක බා ගන්න පුළුවන්. නමුත් මේ අවස්ථාවේදී මේ කහමදේ බාගෙට තැම්බිලා තියෙන්නේ. නැත්නම් බාගෙට බැදිලා තියෙන්නේ. මෙතන මෙන්න මේ විදිහට තියෙන්නේ. මේ තියෙන්නේ මේ විදිහට. අපි කහමදේ හොඳටම බෙදෙන්න ඕන නම් අපි තව විනාඩි 5ක් විතර මේක තියා ගන්න ඕන. නමුත් විනාඩි 5කට පස්සේ ලිප මීඩියම් හීට් එකෙන් ලෝ හීට් එකටම අඩු කරන්න ඕන. දැන් මම ලෝ හීට් එකට ලිප අඩු කරා. මම ආයිමත් වහලා තවත් විනාඩි 5ක් තියා ගන්නවා. දැන් මම හරියට තව විනාඩි 5ක් තියාගත්තා. අපි දැන් ඔම්ලට් එක හැදලා ඉවරයි. එහෙම නැත්නම් අපි ප්‍රිට්ටාති හැදලා ඉවරයි. අපිට තියෙන්නේ මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේක කෑලි වලට කපා ගන්නයි. තමන්ට කැමති විදිහකට මම බිත්තරේ තියෙන හැඩයටම කපා ගන්නවා. තමන්ට කැමති විදිහකට ඒක කරගන්න පුළුවන්. මේ විදිහට අපිට මේක ඊට පස්සේ එළියට ගන්න පුළුවන් ඉතින් මේ විදිහට අපිට මේක උදේ ආහාරයට එකතු කරගන්න පුළුවන්. එහෙම නැත්නම් බත් වලට එකතු කරගන්න පුළුවන්. තමන්ට කැමති විදිහකට තමන් හදන ආහාර වේල අනුව මේක සකස් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට. තව පොඩි අයිඩියා එකක් දෙන්න. ඉතින් මම යන්නේ එකෙන් අපිට පුළුවන් එකක් ඕනනම් හදාගන්න. මේ විදිහට මයොනයිස් ඕනනම් ගන්න පුළුවන්, බටර් ගන්න පුළුවන්. මම මයොනයිස් පාවිච්චි කරන්නේ. එහෙම නැත්නම් එක පැත්තකට
මයොනයිස් ගන්න පුළුවන්. අනිත් පැත්තට ඕන නම් තමන් කැමති සෝස් වර්ගයක් වෙන සෝස් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. මෙතන මේ විදිහට අපිට ඉතින් මෙතන මේක මේ විදිහට තියලා මේ විදිහේ මෙන්න මේ විදිහට මෙන්න මේ විදිහට අපිට මේකට තක්කාලි පෙත්තක් ලුණු කෑල්ලක් එක අපිට මේක මේ විදිහට හදන්න පුළුවන්. ඔකටත් මේක හදලා බලන්න. රස බලන්න. මගේ YouTube channel එක subscribe කරගන්න. like එකකුත් දාන්න. අපි යන අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.